බලංගොඩ නගරයට අභිමානයක් වූ යකහළුතැන්න ශ්‍රී අභිනවාරාම විහාරස්ථානයේ භාග්‍යවතුන් වහන්සේගේ ධාතුන් වහන්සේලා තැන්පත් කරමින් අභිනවයෙන් ඉදිවන ශ්‍රී ගෞතම සම්බුදු මහා සෑරජානන් වහන්සේ උදෙසා මුල්ගල් තැබීමේ පින්කම මහත් හරසරින් පවත්වන්නට යෙදුණා. සබරගමු පළාතේ සම්බුදු සසුන බබළුවනු පිණිස බොහෝ සැදැහැවතුන්ගේ පින්කෙත් අස්වත්තමින් පින්වත් ඔබගේද නොමැසුරු දායකත්වයෙන් සුවසේ ගොඩනැගෙන අඩි 55ක් පමණ උසින් යුත් සෑරජානන් වහන්සේගේ ඉදිකිරීම් කටයුතු මෙවන විටත් සිදු කරමින් පවතින අතර සෑරජානන් වහන්සේගේ ඉදිරි කටයුතු සුවසේ කරගෙන යාම සඳහා පින්වත් ඔබටත් දැන් දායක වීමේ අවස්ථාව උදා වී ඇත. මේ මොහොතේ පින්වත් ඔබගේ කාරුණික දායකත්වය ලැබෙන්නේ නම් කඩිනමින් සෑරජානන් වහන්සේ ගොඩනගා සම්බුදු සසුනට පූජා කිරීමට අපට හැකිවනු ඇත. ඒ සඳහා ද්‍රව්‍යමය හෝ මූල්‍යමය වශයෙන් පින්වත් ඔබට දායකත්වය ලබා දී පින් රැස් කර ගැනීමේ අවස්ථාව උදා කරගත හැකි. ඉහත සඳහන් අයුරින් හෝ වෙනත් අයුරකින් ඔබ මූල්‍ය දායකත්වයක් දරන්නේ නම් එම මුදල පහත සඳහන් ගිණුම් අංකයට බැර කළ හැකි. ගිණුමේ නම යකහළුතැන්න ශ්‍රී අභිනවාරාම විහාරස්ථ දායක සභාව. ගිණුම් අංකය 31 40 11 50 01 25. ප්‍රාදේශීය සංවර්ධන බැංකුව බලංගොඩ ශාඛාව. පින්වත් ඔබ මුදල් බැර කළ පසු රිසිට් පත සහ ඔබගේ දායකත්වය නම සහ ලිපිනය සමග 071 804 53 51 යන WhatsApp අංකයට යොමු කරන්න. සියලු විමසීම් 071 308 74 29 071 848 74 29 071 804 53 51. රන්වන්.